ඔයා මම වගේ අපි සාමාන්‍ය කෙනෙක් ගෙදරකින් එළියට යනකොට අනිවාර්යයෙන්ම ගෙදර ලොක් කරනවා. ඒ වගේම තමයි අපි ටිකක් දුර ගමනක් යනවා නම් අනිවාර්යයෙන්ම අහන පාලක ගෙදර කෙනෙක්ට කියනවා පොඩ්ඩක් අපේ ගෙදරක් බලන්න කියලා. ඔයා කවදාවත් හිතනවද ලෝකේ දොරක් නැති ගෙවල් තියෙනවා කියලා? ඒ කියන්නේ මුළු ගමක්ම එකම දොරක් ගන්න නැති වුණොත් එහෙම කොහොමද තියේවිද? අයිබෝන් අද අපි කතා කරන්නේ කිසිදා දොරවල් නොවසන ලෝකයේ එකම ගම්මානය ගැන. කිසිදා දොරවල් නොවසන ගෙවල් තියෙන මේ ගම්මානයේ පිටුල තියෙන ඉන්දියාවේ කඩසාප්පුවල ව්‍යාපාරික ස්ථානවල අඩුමතරම බැංකුවේවත් දොරක් නැහැ. ඉන්දියාවේ ශනි සිංගප්පූර් ගම්මානයේ පිටුල තියෙන මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයේ මේ ගමේ කිසිම ගෙදරක කඩසාප්පුවක ඕනම ගොඩනැගිල්ලක ඉදිරිපස දොරක් නැහැ. ඔවුන්ට සතුරු බියක් ගැන නැත්නම් සර්පයන්ගේ බියක් ගැන එහෙම නැත්නම් හොල්මන් අద్භූත දේවල් අදෘශ්‍යමාන බලවේග ගැන මේ කිසිම දෙයක් ගැන ඔවුන්ට කිසි බයක් නැහැ. දවල්ද රාත්‍රී කියලා වෙනසක් නැහැ. සදාකාලිකවම මේ ගෙවල් වල ඉස්සරහ දොර විවෘතයි. අත්තම කිව්වොත් එහෙම මේ ගෙවල් වල ඉස්සරහ දොරක් ඇත්තෙත් නැහැ. දවල්ද රාත්‍රී කියලා නැතුව මෙහෙම ඔවුන් තමන්ගේ ගෙදර දොර නැතුව ඒ කියන්නේ කිවල් දොරවල් වහන්න නැතුව තියාගන්න තීරණය කියලා තියෙන්නේ ඔවුන් අදහන ශනිනන් දෙවියන් පිළිබඳ පවතින අපරිමිත විශ්වාසය නිසා. ශනි කියලා කියන්නේ සෙනසුරු ග්‍රහ ලෝකයේ අධිපති දෙවියා. මේ ශනි සිංගප්පූර් ගම බාරව ඉන්නේ මේ දෙවියන් කියලා තමයි මොවුන් විශ්වාස කරන්නේ. මේ විදිහට දොරවල් විවෘත කරලා නිවස්වල ඉන්න ආරම්භ කළ තියෙන්නේ අද ඊයක නන් නෙවෙයි. මීට අවුරුදු 300කට පෙර ඉඳන්ම මොවුන් මේ විදිහට තීරණය කළා තියෙනවා. මෙන්න මේ ගෙවල් වල දොරවල් නැතුව ජීවත් වෙන්න හේතු වෙන කතාව හරි අපූර්ව එකක්. එක්තරා කාලයකදී නගරයට අදහැලෙන මහා වැස්ස නිසාවෙන් ඒ හා ඇතුළු ගංගතුරු නිසාවෙන් ගඟ හරහා ගලා යන 50 ගණන් දිබය කරමින් විශාල කාලවර්ණ පර්වතයක් දකින්න හම්බෙලා තියෙනවා. ගම්වැසියෝ ලී කැබල්ලකින් එම විශාල පර්වතය ඇල්ලුවට පස්සේ ඒන් රුධිරය ගලන්න පටන් ගත්තා. එදින රාත්‍රියේම එම නගරේ ප්‍රධානියා සිහිනයක් දුටුවා. ඒ සිහිනෙන් ඔහුට කියලා දෙනවා ශනි දෙවියන් මම මේ ගමේ තීරණය කරා වාසය කරන්නට ඒ නිසාවෙන් ඔබට මම ඒක හොඳේසියක් දානවා කියලා. ඒ තමයි අවහිරයක් නොමැතිව සිංගප්පූර් ආරක්ෂා කරන්න නම් තමන්ගේ වාසය කරන යෝධ කළු පැහැ කන්ද හැමෝන්ටම නිරාවරණය වෙන පරිදි තියෙන්න ඕන කියලා. එහෙම වුණොත් එහෙම මට මේකම ආරක්ෂා කර දෙන්න පුළුවන් කියලා ශනි දෙවියන් කියලා තිනවා ගමේ අධිපතිතුමාට. ඉතින් මෙන්න මෙදා ඉඳලා පරම්පරා ගානක් ඉඳන් ක්‍රමෙන් මෙම චාරිත්‍රය අදටත් පුරුදු පුහුණු කරමින් යනවා. ශනි තමන්ව රැකගනී කියලා මේ මිනිස්සු තදබල ලෙස විශ්වාස කරනවා. ඒම නිසා මේ ගෙවල් වල කිසිදාක දොරවල් වැසෙන්නේ නැහැ. මේ ගෙවල් වල ඔවුන්ගේ රත්තරන් බඩු වගේ සියලු වටින දේවලුත් තියෙනවා. හැබැයි අනාරක්ෂිතව. ඔවුන්ට සොර සතුරු බියක් ගැන කිසිදු අදහසක් නැහැ. තව එකක් තියා මොවුන්ගේ ගමේ පොලිසියටවත් අඩුමතරමේ දොරක් නැහැ. 2015 වෙනි තමයි සැප්තැම්බර් මාසයේදී මේ ගමට පොලිසියක් ආරම්භ කළ තියෙන්නේ. නමුත් අද වෙනතෙක්ම කිසිදු පැමිණිල්ලක්වත් මේ පොලිසියට ලැබිලා නැහැ. වඩා වැදගත්ම දේ වෙන්නේ මේ නගරයට තියෙන මේ ගම්මානයට තියෙන එකම බැංකුව පිටවල තියෙන 2011 දී ඒ යුනයිටඩ් කමර්ෂල් බැංකුව මේක ආරම්භ කරනකොට ආරම්භ කරේම දොරක් නැතුව පසුව ටික කාලයකට ගියාට පස්සේ විනිවිද පෙරන දොරක් පමණක් මෙහි ඇතුළත් කළා තියෙනවා. ඒ වුණාට මේ දොරවල් අග්ලු දාන්නවත් මුකුත් කරන්නවත් නැහැ. මෙච්චර තදින් මේ මිනිස්සු තමන්ගේ ගම විශ්වාස කරන්නේ ඔවුන් සියල්ලම අවංකව කටයුතු කරනවා කියලා. ඔවුන් තීරණය කරනවා එහෙම අවංකව කටයුතු කරන්න බැරි කෙනෙක් ඉඳියොත් එහෙම ඔවුන්ට අවුරුදු 7යි මාස 6ක් යනතුරු අවාසනාවන්ත කහලයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියලා. ඒකට ඔවුන් දක්වන උදාහරණය තමයි ආසන්නතම ලෙස එක පුද්ගලයෙක් තමන්ගේ නිවස ඉදවටක් ගහන්න උත්සාහ කළ තියෙනවා. ඊට පසුදෙනම ඔහු මිය ගිහින් තියෙනවා අනතුරකින්. මෙන්න මේ අපූර්ව දේවල් නිසා මේ කවදාවත් දොරවල් නැවසන ගම්මානය බලන්න විදේශිකයෝ බොහෝ දෙනෙක් පැමිණෙනවා. මේ නිසාවෙන් ශනපූර් ගම්මානය විදේශ සංචාරකයන්ගෙන් පිරී ඉතිරී යනවා. අවම වශයෙන් දවසකට 40000ක පමණ සංචාරකයන් මෙහි පැමිණෙනවා. මේ සංචාරක ආකර්ෂණ නිසාවෙන් පිටස්තර ලෝකයේත් එක්ක ශනපූර් ගම්මානය එකතු වුණාට පස්සේ ඔවුන්ගේ අදහස් වලට ඔවුන්ට තර්ක කිරීමට මේ ශනි කියලා දෙවියෙක් නැහැ කියලා මේ ආදී අදහස් මේ ශනි සිංගප්පූර් වැසියන් අතරට ආවත් උන් තවදුරටත් ප්‍රකාශ කරන්නේ තමන්ගේ දෙවියන් අදහන බවත් ඉදිරියටත් තමන් මේ කරගෙන ආපු චාරිත්‍රය කරගෙන යන බවත්.
මේ වගේ වැදගත් දේවල් හැමදාම බලන්න දැම්ම අපේ channel එක subscribe කරන්න.